ඔබ සැමට යහපතක්ම වේවා. කිසිවස් 13ක් වූ සැප්තැම්බර් මස දෙවන සමුදා දින සිට කිසිවස් 2013ක් වූ සැප්තැම්බර් මස නවවන සමුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. තුලා ලග්නයෙන් උපන් ඔබට සුබදායකයි මේ සතිය. ඔබේ සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ ඊටාම බලගතුව ග්‍රහ ලෝකේ ප්‍රධාන ග්‍රහයා වන රවි කෝටියක් දෝෂ භංග කරන ප්‍රබල ග්‍රහ යෙදුමක් ගෙන දෙමින් ඉන්නවා. එසේ ගත කරන්නේ බුධත් එක්ක. මේ අනුව ලැබීම් වලට සුබයි, හිත මිතුරන්ගෙන් උදව් ලැබෙනවා. නමුත් විවාහ පැත්තෙන් ඔබට අසුබයි. ඒ වගේම රැකියා පැත්තෙන්ද ඔබට අසුබයි. ඔබ ඒ ගැන සැලකිලිමත් වන්න. ඔබට වඩාත්ම සුබදායක දිනය වන්නේ සිකුරාදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ බදාදා දිනය. ඔබ ඒ ගැන සැලකිලිමත්ව කටයුතු කරන්න. ඔබට මේ සතියට සුබ අංකය වන්නේ අංක 9.